आयुर्वेदेवा निदुख्वेवा निरोगेवा गुडाक उगत केनेक रस्सावक लबेनकम बलागिनिनो गुडाक कालयक ए अतरे इच्चर उगतकमक नैति समहरलाट ओलेलवत पास नैति केनेक गरंजक पटंग गन्नवा तवत बहु दिनेक्ट रस्सावल देनवा उगत केना रस्सावल बलापोरुत्तुन इंदिद्दि समहरट नूगत केना तमंगे जीविका विरक तब बहु दिन जीविकाव सपेन एहम बेलुअम नति बेरी किनेक क्रीमट वडा नतु बेरी किनेक क्रीमट कोई तरह नंग इड प्रसाथियन नति बेरी किनेक हितागिन हिटियान कौर हरि एहम बिलातीन वनंग अद इंद पटन गति व बेरी किनेक बवट पत्न अद सेप्टेंबर मासे तुंगण जातक पत्ता प्रधान पुवत्म सन्न सूदान माधवेदी प्रसाद मंजीन तमन गद दक्वन अभियान प्रसाद ओन्न रस्सावाल दुन्न देन इतिंग नति व बेरी केनेक बवट पत्न पुलवान नति व बेरी केनेक बवट पत्न पुलवान मितेक रस्सावाक ने करगण विधियाक ने नति बेरी कम कीवानम नति व बेरी केनेक बवट पत्न अद दिनमिन प्रधान सिरस्सले वन्ने जातिकारक्षावगेन सिता रजयकल नवपत्वीम वलट विरुद्ध बलपैम इपा किल जनाधिपति गोटाबे राजपक्ष महात्म्या करपु प्रकाश नुवन कोडिकाराय वार्ता कर सिटिने इयनुव मैतकदी रजय विसिन करपु पत्वीम सैहेन हिता बलला विद्यात्मक क्रमवेद्या कोसे कले रटगेन आसावक तीन आदरयाक तीन उदविय मे तरनतुरु वलट देम्मे एवट किसिदु बलपैमक करन्ने पा मोकद एवा वेनस करन्न अदहसक नै एवा गेंबुरिन कल्पना करला कले एवगेम तमयि मेके यट कियन कथाव अनिक पैत्तेन गत्तम मे रजेट अलुतेन पत्करण हेमनता अलुतेन पत्म लगा उपाधिदारी इनके लयस्तु यहा मेहा करण तेन मारुकरण एवट लैसिवेन्नत इपाकिन के तमय मे कियानी इलंगट दैन पत्म लबुआ दम मुखद करोणे अद मौबिंपत्पत एत्लपिट वार्ता करण जाति संवर्धन क्रियादामेट सक्रियवदायक पत्वीं लबुआ हेमन करण तेन जाति संवर्धन क्रियादामेट सक्रियवदायक रजे पत्वीं लबु उपाधिदारीट जनपति कियाय राज्य सेवेट बंदवागत उपाधिदारीट पत्वीं लिपि प्रदान किरी मे संकेतात्मक उत्सव तम जनाधिपति वरिया मे बव संधान कले अग्रमातिवर एतल कैबिनेट अमातिवर सहभागुना तमंगे वृत्ति इदिरि दिवुनु सलसा गनीम दैन ओब सतु वगकीमक बदुगे वन जनतावट बराक नोवे तमन्गे सेवे निसिपरदि इटु करन्न मे उत्सवय विनाडि 25कट सीमा वेच्च सरल उत्सवयक बवत् अद मौबिम पत्पत वार्ता कर सिटिया दैन जनाधिपत्तुमागे साकच्छा पिलिबंदव वार्ता करद्दि ईलंगट अद अरुण पुवत्पतेन अपि उपुटा गन्नवा ए तमयि इडम गटलु पिलिबंदवत् तीय जनाधिपति वरागे अवधानय यमुना अद अरुण पुवत्पत कियनवा गैटलू नति इडम संधा मास तुनकदी निरवुल उप्पुलबा देन्न केला जनाधिपति गोटाबे राजपक्ष महात्मे उपदेश लबा देनवा सरल कोंदेसी यटते इडम निरवुल किरीमट उपदेश लबा देनवा यनो जनताव भुक्ति विंदिमिन सिटिन गैटलू नति इडम संधा मास तुनकदी निरवुल उप्पुलबा देन्न जनाधिपति गोटाबे राजपक्ष महात्म्या निलधारींट उपदेश लबा दुन्ना मेहिदी आर्थिक पुनर्जीवे पिलिबंद जनाधिपति कार्य साधक बलकाय प्रधानी बेसिल राजपक्ष महात्म्या किया सिटना जनाधिपति वर लबा दुन्नु बलपत्र इदं वलटत बैंकु नाय लबा गनिमिदि गटलु रसक मतु वेनवा मी हिमिकम पिलिबंदव गटलुवक पवतिन निसा दैन जनाधिपतिमा कियन्ने गटलु नति इदं संधा मास तुनकिन बलपत्र लबा देन्न कियला मे कारणाव प्रायोगिकायन पुअतक मेक एत्त मेक महापुल यथार्थ्यन कारणाव तहवरुकन्न पुलवाण अद अरुण पुअपत एतुलपिटुक वार्ताकरण गमट अरुण अतिरेके पलकरण मे पुअत समूर्दिलाभीन पिर्सा किल नो अपिट समूर्दि एपा ए सल्लिटिक आंडुवट गन्न अपिट वगाकरण इडमक दिन्न किल समूर्दि एपा किया वगावट कुमुरु इल्लै टी एम धर्मरत्न पदवी सिट वार्ताकरण रट अलुत्करण पदवीय सूदान समृद्धि सहनाधारे रजेट लागन एवनूट कुमुर अक्र दिख इडम ऐतिहादिन्न पदवीय अलिकिमूलागल प्रदेश समृद्धि प्रतिलाभी हुबिरिसक समृद्धि प्रजामूल संविधान वित लिखित इलीम करति बिना प्रसाद ओ मतने ओब संधान कल पलवी प्रवृत्ति अट मतने अवधान इतम रटे तरुण स्वयंबल का आयट ओं रटे मुद्दों आवज्य की बार पत्कर रटे जाति संवर्धन दायक जनाधिपतिमा सगमेतुमा ये काट्युत कला मंत्र उपाय दारी हेट दास अड़ू आदाय लाभि पाउट लक्ष्य लबादी मैं इतमत् मंत विशाल वेड़पी नमूत वेड़ सर्दबद्धन तूकराट मुझे मुड़ रटम सदा एक्ना धन्यवाद दकुने मेदरट उड़राट हेमतन एक्ना ये वगेम उतर पलाते कारण क्या मत
උතුරු පළාත්වල මට උපාධිධාරීන් යාපනය ස්ටිකේ 2000 ගාන මෙහෙම මෙම උතුරු පළාත්වල මම හිතන විශාල පිරිසකට උපාධිධාරීන් රැකියා ලැබුණා තරුණ තරුණියන්ට. එතකොට මම කල්පනා කරේ දැන් 2009 දී යුද්ධය අවසන් කිරීමට එවකල ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්මයාත් එවකල ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහත්මයාත් කටයුතු නොකළා නම් මේ දරුවන් මීට දැන් අවුරුදු 11ක් නේ. එතකොට මේ දරුවන්ගේ බෙල්ලේ තිබුණු සයිනයිඩ් කරල අතේ තිබුණු T56 තාම තියෙන්න පුළුවන්. ඒකම කියන්නේ මෙතන අපූර්ව ගැළපීමක් තියෙනවා. එතකොට ඒ යුද්ධය අවසන් කළ නායකයින් දෙදෙනාම තමයි ඔවුන්ගේ අතින් තමයි මේ පත්වීම් ලබා දෙනවා රජේ නවරැකියා. එතකොට ඒ වර්තමාන ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්තයා සහ අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්තයා මෙතන අපූර්ව ගැළපීමක් තියෙනවා. ඒ වගේම මම කැමතියි මේ රටේ ස්වයං බලකායට අද ඊයේ පත්වීම් අරගෙන අලුත්ෙන් රට ගොඩනගන දායක වෙන පිරිස් වලට යම් කිසි පණිවිඩයක් දෙන්න. මොකද මේ ලැබුණ අවස්ථාව උපරිම ප්‍රයෝජන ගන්න ඕන. මොකද මේක වෙනස් කරන්න යන්න එපා. මොකද මේ කිසිම දේශපාලන බලපෑමක් නැතුව ජනාධිපති ලේකම් කාර්යාලයේ අධීක්ෂණයෙන් මේ කාර්යය කරා. යම් කිසි ගැටලුවක් තියෙනවා නම් ජනාධිපති ලේකම් කාර්යාලයේ තියෙන පසුබිම් කමිටුවක් තියෙනවා. මේ ගැන සොයා බලන්න. ඔවුන්ට පැමිණිලි ඉදිරිපත් කරන්න පුළුවන්. තවත් කාරණයක් කියන්න කැමතියි. අපි දැක්ක දැන් සෝවියට් දේශය, චීනය වගේ රටවල්, කියුබා වගේ රටවල් නැගී සිටීමේදී මේ විශ්වවිද්‍යාල තරුණ තරුණියන් තමයි හවසට ඇවිල්ලා, ඒ කියන්නේ දේශන පවත්ව නැති වෙලාවට ඇවිල්ලා පාලම් හදන්න, රේල් පිලි හදන්න උදව් කරා. කම්පරුවන් සමග එකට එකතුලා තේ බිව්වා, කෑ බිව්වා. ඒ වගේ සහයෝගයක් තිබුණා. දැන් අපේ නම් මොකද දවස් 365ම ලිප්පන් වටරවුමයි කොටුව දුඹුරි ස්ථානේ. මම කියන්නේ මේ ආකල්ප වෙනස් කරන්න ඕන. ඔවුන් විශාල කැපකිරීමක් කළා ඒ රටවල් දියුණු කරන්න. දැන් රස්සාවකුත් ලැබිලා තියෙනවා, පඩියකුත් ලැබෙනවා, රජයේ සේවයක් තියෙනවා, අභිමානයක් තියෙනවා, ඉස්තරුක් තියෙනවා. දැන් තියෙන ඔබේ අවස්ථාව, ඔබට අවස්ථාව දීලා තියෙනවා. ඒ අවස්ථාව මුළු රටම බලා සිටිනවා වගකීමෙන් වැඩ කරන්න කියලා අපි ඉතාමත් කාරණක ඉල්ලීමක් කරනවා. උපාධිධාරීන්ට සේවයට වාර්තා කරන්න කිව්වේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලවලට. ප්‍රාදේශීය ලේකම් කාර්යාලවලට ගියාම සමහර විට පළමු අභියෝගය මේ වෙන විටත් ලැබිලා ඇති. මෙහෙත් හරි වැස්ස, එහෙත් හැම වෙන්නේ අපොයි හරි වැස්ස ගඟත් උතුරන්න. මේ දවස්වල වැස්ස වැඩි වෙලා අදත් මහා වැසි කියලා අරුණපුවත්පත වාර්තාවක් ගෙනෙනවා. බලන්න පිටුවක් පුරා මේ ඊයේ දවසේ වැස්ස සිද්ධ වෙච්ච අනතුරු අවම කරගන්න බැරි වෙච්ච අවස්ථා මේව ගැන සඳහන් කරනවා. පහළ වායු ගෝලයේ කැළඹෙයි. ඒ නිසා අදත් මහා වැසි කිසෙල් වගාව බිම වැටිලා කුකුලන් ගහගෙන ගිහිල්ලා අස්වැන්න නෙලන කුඹුරු අක්කර දහසක් වතුරට යට වෙලා මේ මාස ගානක් තිස්සේ තබාගෙන තිබු දුෂ්කර ක්‍රියාව එමු නැත්තම් බලාපොරොත්තු තමයි මේ වතුරට යට වෙලා තියෙන්නේ. ඊයේ වැස්සෙන් ප්‍රදේශයේ රසක් වතුරට යට වෙයි. ක්‍රිස්තුදේව විදුහල් තාපය බිම එක් අයෙක් මරුට, වැඩිම හානිය ගාල්ලට. මේ ඡායාරූප දිහා බැලුවම පේනවා. ඊළඟට ආරක්ෂක අමාත්‍යාංශයට තමයි දැන් තියෙන්නේ කලගුණ දෙපාර්තමේන්තුව ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය යනුව තමයි චමල් රාජපක්ෂ රාජ්‍ය අමාත්‍යවරයා විදියට එමෙතුමා මේ නිරීක්ෂණය කරන්නේ. ඊළඟට කොළඹ ගාල්ල ඇතුළු දිස්ත්‍රික්ක ගණනාවකට නායාමී අවදානමක් පවතින බව අද අරුණපුවත්පත වාර්තා කරනවා. කොළඹ ගාල්ල, කළුතර, කෑගල්ල සහ රත්නපුරට නායාම් අවදානම සාලිය කුමාර ගුණසේකරයි වාර්තා කර සිටින්නේ. ඔය ඔබට ඇහෙන්නේ පිටුව පෙරළන සද්දෙ. මොකද දෙවෙනි පිටුවේ වාර්තා කර සිටනවා අරුණපුවත්පත පොළවේ ඇතිවන ඉරිතැලීම්, ගස් ඇලවීම්, බිත්තිවල ඇතිවන ඉරිතැලීම්, ජල උල්පත් සිඳියම් වගේ තත්ත්වයන් තියෙනවා නම් මේව పూర్ව ලක්ෂණ නායාමක් පිළිබඳව. ඒ නිසා මේ ගැන සැලකිලිමත් වෙන්න. මොනවද? පොළවේ ඇතිවන ඉරිතැලීම්, ගස් ඇලවීම්, බිත්තිවල ඇතිවන ඉරිතැලීම් සහ ජල උල්පත් සිඳියම්. ඒ ගැන අවධානය යොමු කරන්න. කොහොමනත් අද තුන්වෙනිදා වෙද්දිත් බස්නාහිර, සබරගමුව, දකුණ, මධ්‍යම, වයඹස කියන පළාත්වල වැසිහෝ ගිරුම් සහිත වැසි ඇතිවන බව කාලගුණදා දෙපාර්තමේන්තුව පවසා සිටිනවා. ඒ වගේම උතුර උතුරුමැද වයඹ පළාත්වල සහ හම්බන්තොට දිස්ත්‍රික්කයේ දැඩි සුළං ඇතිවෙන්න පුළුවන් පැයට කිලෝමීටර 40ක පමණ ප්‍රමාණය වේගය සහිතව. එතකොට අදත් වැස්ස වහි වහි, මෙහෙත් හරි වැස්ස, එහෙත් හැම වෙන්නේ. ඔය මෙහෙත් හරි වැස්ස, එහෙත් හැම වෙන්නේ අපොයි හරි වැස්ස වෙලත් උතුරන්න කියලා ඒ ගීපද එන්නේ නරිබෑනා වේදිකා නාට්‍යයේ. අද නරිබෑනා වේදිකා නාට්‍යය සහ ජසයාසහලෙන්චිනා ටවහොල් රඟහලේදී පෙන්නනවා. ඊළඟට සිංහයා ඇවිල්ලා ටව එල්ෆින්ස් රඟහලේදී පෙන්නනවලු. ප්‍රේක්ෂා නාට්‍යවලදී ටවහොල් රඟහල පදනම සංවිධානය කරන. එතකොට ඔය නරිබෑනා නාට්‍යයට ඔය ගීතය නිර්මාණය කිරීමේදී රෝහණ බැද්දගේ සූරීන් සම්බන්ධ වුණා. රෝහණ බැද්දගේ ප්‍රවීණ කලාකරුවා මාලදිවිනේ තානාපතිවරයා විදියට ඒ නිල ලිපිය බහරගත් බව අද අරුණපුවත්පත වාර්තා කර සිටියා. රෝහණ බැද්දගේ මාලදිවිනේ ජනාධිපතිවරයාට අක්තපත්‍ර බාර දෙමින් කියලා සඳහන් කර සිටියා. ඔය කාරණාවත් සඳහන් කරන්න පුළුවන්. ඊළඟට වැස්සෙන් පස්සේ අපි යනවා තවත් ස්වාභාවික විපතක් පිළිබඳව අනතුරු අඟවීමක් තමේ එන්නේ. අද අරුණපුවත්පත තමන්ගේ ලේඅවුට් එකත් එහෙම නැත්නම් තමන්ගේ පිටුස කැස්මෙත් ඒක පෙන්නලා තියෙනවා. සාලිය කුමාර ගුණසේකර වාර්තා කරනවා. දින හතරක් ඇතුළත දිගන භූචලන දෙකක් හේතුව හුණුගල් තට්ටුව දැයි සොයයි. සැකයක් නෙවෙයි සොයයි.
එනුව රික්ටර් පරිමාණ ඒකක දෙකකට ආසන්න භූචලනයක් ඊයේත් සිද්ධ වෙලා තියෙනවා වික්ටෝරියා ජලාශය ආශ්‍රිත ප්‍රදේශයේ केंद्र कर गए मीट दवास कि कारण विसी नववेनिदत मे विदिटम भूकंपन सिदून है भाई विसी नववेनिद तरंग प्रबल नए हताई हाइट वार्ता वेच मे भूकंपने के तमय भूविद्या समीक्षण पतलकारांशी सभापति अनुर्वाल्पुल महात्मा सदाहन करसिटी ओण मे पिल बंदनट सेकपालकरण विदिट मे प्रदेश हुनुगल तट्टु तिबेनवा इतकोट मे हुनुगल तट्टु अतर पेलुम तिबेनवा मे पेलुम आदि पीडने निदहस किरी मे कंपनी अति उनाद एहम तंग विनत् पिपिरीमिशा देखने गलको ඒකින් වගේ දෙකින් ඇති වෙන කම්පනයක්ද එහෙමත්ම නැත්නම් වික්ටෝරියා ජලාශය ආශ්‍රිත සිදු වූ භූ කම්පනයක් නිසාද යන්න පිළිබඳව කරුණු අවධානය යොමු කර ඇති බව සඳහන් කර සිටනවා විශේෂයෙන්ම භූවිද්‍යා සමීක්ෂණ හා පතල්කාරාංශයේ අධ්‍යක්ෂ ජෙනරාල් සජ්ජන සිල්වා මහත්මයාත් මේ පිළිබඳව සඳහන් කරනවා තවමත් ප්‍රසද් තව පොඩ්ඩක් ඉදිරියට යන්න ඒ කියන්නේ තවම මේ පිළිබඳ ගවේෂණ කටයුතු සිදු වෙනවා ගවේෂණ කණ්ඩායම කියන්නේ මේ කම්පනය ඇති වුනේ පොළවේ කොයිතරම් ගැඹුරකින්ද කියන එක නිශ්චය කර ගැනීම තමයි දැන් සිදු වෙන්නේ ඊළඟට කරන්න ඕනේ දැන් සිතියම් හදාගෙන යනවා ඒ ගැඹුර තීරණය කළාට පස්සේ හරියටම මොකක්ද කාරණාව සිද්ධිය කියලා කියන්න පුළුවන් කොහොමුණත් අවදානින් ඉන්නේ කියන කාරණාව මතක් කරනවා ප්‍රසාද් ඔව් මොකද දැන් ප්‍රබල භූකම්පනයකට පෙර කම්පන ඇති වෙන්න පුළුවන් පසු කම්පන ඇති වෙන්න පුළුවන් ඒක තමයි සාමාන්‍ය භූකම්පනයක ලක්ෂණ මොකද මේ පොළොවේ වැඩ තියෙන මං හිතන්නේ ඉස්තර ඒ මං හිතන්නේ ඒවයි තියෙන දෙදිරිම් තමයි පොළොවේ යට තියෙන අපිට තලමායිම් කියලා තියෙන මේ තලමායිම් වල යම්කිසි හිදස් අතර පවතින දෙදිරිම්ක් සහ පළල් වීමක් තමයි මේකට හේතු වන්නේ කියලා විද්‍යාඥයන් කියන්නේ ඒ නිසා අවදානින් सिद्ध අද අධිකරණ අමාත්‍ය රැකරණ හෙළිදරව්වක් ජාතික පුවත්පත් බොහොමයක් වාර්තා කරනවා 1 2 3 4 මෙතන 20ක් නැහැ ලංකාවේ ජනගහනයෙන් 20න් එකක් මත්ලෝලීන් බව වාර්තා කර සිටිනවා රටේ 20න් එකක් කුඩුබුණ අය අධිකරණ ඇමති හෙළිදරව්වක කියලා වාර්තා කර සිටිනවා ඉෂාර රත්නකාර ඒ අනුව තත්ත්වය කොයිතරම් ඔඩුදුවලද කියන එක පැහැදිලි මේ අනුව අද අරුණ පුවත්පත සඳහන් කරනවා ශ්‍රී ලංකාවේ පොලිසියට ලොකු අභියෝගයක් එල්ල වෙනවා 20න් එකක් මත්ද්‍රව්‍ය ලෝලීන් නම් සමාජය තුල නීතිය හා සාමය ක්‍රියාත්මක කරන පොලිසියට ලොකු බලපෑමක් අභියෝගයක් තියෙනවා හැබැයි පොලිසිය අද 154 වෙනි පොලිස් දිනේ සමරනවා හැබැයි තිසරවින්ද්‍ර පෙරේරා මතක් කර දෙන්නේ අද අරුණ පුවත්පතට 154 වෙනි පොලිස් දිනේ අද සමරන්නේ පොලිස්පති කෙනෙක් නැතුව ඉන්නේ වැඩබරන පොලිස්පති කෙනෙක් පොලිස්පති පුතුව ඔහු හිස් 19 වෙනි විරසා සංශෝධනයේ ආශිර්වාදය නිසා 19 154 වෙනි පොලිස් දිනේ සමරද්දී පොලිස් පුතුව හිස් අද මේ පිළිබඳව සඳහන් කරා දෙකේ අරුණ පුවත්පත 154 වෙනි පොලිස් දිනේ අද කියලා සඳහන් කරද්දී හේමන්ත ලියනපතිරණ කෙනෙන වාර්තාවක් එමෙන්නත විශේෂංග ලිපියක් ලියනවා ශ්‍රී ලංකා පොලිසිය පිළිබඳව මේ උපුටා ගන්න හදන්නේ ඒ ලිපිය ඒ තමයි ඉතියෝපියාවේ පහසුකම් දීලා යුරෝපේ පහ යුරෝපේ පොලිස් සේවයක් අපේක්ෂා කරන්න එපා ඉතියෝපියාවේ පහසුකම් දී යුරෝපා පොලිස් සේවයක් අපේක්ෂා නොකරමු කියලා හේමන්ත ලියනපතිරණ වාර්තා කර සිටින්නේ පොලිස් ස්ථාන කතරම් තිබුණද බරපතල අඩුපාඩු කිහිපයක් ඔහු පෙන්වා දෙනවා එකක් තමයි නිලධාරීන්ගේ හිඟය දෙවැනි එක වාහන සමහරවිට එක පොලිස් ස්ථානයක තියෙන එක වාහනයක් විතරයි ඒක රිපයර් වලට ගරාජ් එකට යවුවොත් ලැබෙන දවස ආයි කියන්න බෑ එතකොට මොකද වෙන්නේ කියලා ප්‍රශ්න කරනවා ඊළඟට මෙහිදී අවාසනාවන්තම තත්වය නම් සෑම විටකම ඉන්ධන වියදමද දරාගෙන විට සිදුවන්නේ පොලිස් පොඩ්ඩන්ටය එතකොට පොලිසියේ පොඩි මහත්තුරු ඔය දන්න කියන උදවියකින් එහෙම නැත්නම් ජාවාරංකාරයෙන්කින් පෙට්‍රල් ටික ගස්ස ගන්න එක ඩීසල් ටික ගස්ස ගන්න එක වැරදිද කියලා ප්‍රශ්නයක් එනවා මේ අනුව තමයි අදට යෙදෙන ජාත්‍යන්තර පොලිස් දිනේ නිමිති කරගෙන ඉතියෝපියාවේ පහසුකම් දී යුරෝපා පොලිස් සේවයක් අපේක්ෂා නොකරමු කියලා හේමන්ත ලීනපතිරණ ලිපියක් ලියන්නේ දැන් ඒ අතරේ පොලිසියට තියෙන අභියෝග පිළිබඳව සඳහන් කරාම අද මව්බිම් පුවත්පතත් එවැගේම අරුණ පුවත්පතත් ගෙනෙන වාර්තා මේ මද්ද්‍රව්‍ය වැටලීම් පිළිබඳව එකක් තමයි කොස්තාපල්ගේ අයියා ගාව කෝටි 23ක බඩු තිබිච්ච බව අද වාර්තා කර සිටනවා සපුගස්කන්ද වඩු මඩුවක කෝටි 23ක කුඩු එනුව කොළඹ අපරාධ කොට්ටාසේ කොස්සාපල්ගේ අයියා ළඟ තිබිලා තමයි මේ කුඩු හමු වෙන්නේ මට දුන්නේ පොලිසිය ඉන්න මල්ලි අයියා කියයි CCD එක එහෙම නැත්නම් කොළඹ අපරාධ කොට්ටාසේ දැන් මීට කලින් නාකටික් එක පිළිබඳව තමයි නාකටික් එකේ නිලධාරින් මේකට සම්බන්ධයි කියලායි චෝදනාව ආවේ දැන් කොළඹ අපරාධ කොට්ටාසේ කොස්සාපල්ගේ අයියාගේ
ලීමඩුවේ වඩුමඩුවේ බෆල් එකක් ඇතුලේ ඉතාම සූක්ෂම විදියට කෝටි 25ක කුඩු කිලෝ 25ක් හංගලා තිබිච්ච බව අද වාර්තා කර සිටිනවා ජාතික පුවත්පත් බොහොමයක්. ඊළඟට මේ තව පුවත්පත්ක තියෙනවා කෝටි 25ක කුඩු තවත් පුවත්පත්ක තියෙනවා කෝටි 23ක කුඩු කියලා මම හිතන කොහොම හරි කෝටි ගණනක කුඩු අහුවෙලා තියෙන්නේ. දැන් මෙහිදී අපි දැක්ක දේ අතේ මහා පරිමාණයෙන් මත් කුඩු අල්ලද්දී ආරක්ෂක අංශු නිලධාරියෙක් ඔහුගේ ඥාතියෙක් සම්බන්ධයි. මේ හැම සිද්ධියකටම අපි දැක්කම නාකොටික් එක STF එක දැන් ආපෝ පොලිසිය සම්බන්ධ වෙලා තිනවා. ඊට පස්සේ යම් යම් සුරා බෞද්ධ දෙපාර්තමේන්තු නිලධාරීන් ඒ වගේම රස පරීක්ෂක දෙපාර්තමේන්තු නිලධාරීන් ඒක අවශ්‍ය අය සම්බන්ධ වෙලා තිනවා කියන එක තමයි පේන්නේ. එතකොට මෙතන බුද්ධි අංශ වලට විශාල වාක්‍යයක් අතට බුද්ධි අංශ වල මෙහෙවීම මත නිසා තමයි මේ ආකාරයේ මහා පරිමාණ මේ මත්කුරු ජවර අල්ලගන්නේ. ඒ නිසා බුද්ධි අංශ මම හිතන්නේ තමන්ගේ රාජකාරිය ඉතා හොඳින් ඉටු කරනවා. මම හිතන්නේ ඉදිරි තවත් මෙවැනි වැටලි දිගටම සිදු කරනවා. විරාමයට යන කලින් මතක් කරනවා චාමර අමරසූරියේ වාර්තාවක්ගෙන කොළඹ කුඩු නෝනා අත්තරංගොඩ ගණී කියලා මෞබිපුවත් පත්‍රයේ වාර්තා කර සිටිනවා. එනවා කුඩු නෝනා නැමැත්තිය. එහෙම නැත්නම් මේ තැනැත්තිය හෙරොයින් ග්‍රෑම් 120ක් එක්ක මෝදර හේනමුල්ල මහල් නිවාස සංකීර්ණයේදී කොළඹ මධ්‍යම අපරාධ කොට්ටාෂ දූෂණ මර්ධන ඒකකයේ විසින් ඊයේ අත්තරංගොඩගෙන තිබෙන බව අද මෞබිපුවත් පත්‍රය වාර්තා කරනවා. විරාමයක් ගන්න නැතුව පොලිසිය මත් කුඩු ජාවාරම පිටිපස්සේ දුවනවා. යලිත පිළිදරව කරන සූදානම් එලිවෙන්න කලින් පත්‍ර සිරස්සල මොනවද තියෙන්නේ කියලා දේශපාලන පළිගැනීම් සභාවලන කමිටුවේ වාර්තාව අගමැති අතටපත් වෙච්ච බව අද අරුණ පුවත්පත් වාර්තා කර සිටි ඇනෝ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මිය සඳහන් කරනවා. ආයතන ප්‍රධානින් අතින් හෝ නොවන්නේ නම් ඇමතිවරයා මගින් හෝ සියලු දෙනාට සාධාරණ ඉටු කරන්න ආයතන ප්‍රධානින් අතින් සිදු නොවන්නේ නම් සාධාරණය ඇමතිවරයා මගින් හෝ ඉටු කරන්න කියලා. ඊළඟට මෙතන 6952ක් තියෙනවා දේශපාලන පරිගණක ගැන පැමිණිලි. මම කියන්නේ විශාල සංඛ්‍යාවක්. ඒ දැන් ඉතින්දී මතර කතානායක මහින්ද අපේවර්ධන මහත්මයා සම්බන්ධ වෙන පරිගණක පිළිබඳ සභාවල කමිටුවේ සභාපතිවරයා මොහු මීට පෙර පත් කරා. එනිසා තමයි ඔහු සම්බන්ධ වෙන්නේ. නමුත් මෙතනදී වගකීමක් තියෙනවා. මොකද පාර්ලිමේන්තුව අරහත් පුළුවන් යම් යම් ආකාරයෙන් සාධාරණ ඉටු කරන්න මේ රාජ්‍ය නිලධාරීන් වෙනුවෙන්. ඔව්. ඉක්මනින්ම සඳහන් කරන්නම් 20 කැබිනට්ුවෙන් පාස් කියලා ප්‍රසාද් වාර්තා කර තිබුණා අද මෞබිම් පුවත්පතට. හතරක් හැර 19 සීලුව ගන්ති අහෝසි. හැබැයි 19 වෙනස් කරන්න එකඟ නැහැ කියලා ආර් සම්බන්ධන් මහත්මයා දෙමළ ජාතික සංධානයේ නායකවරයා සඳහන් කරනවා. මේ 19 ප්‍රජාතන්ත්‍රවාදී. ඒක නිසා අපි ඒක වෙනස් කරනවට එකඟ නැහැ. නව ව්‍යවස්ථාවක් ස්ථාපිත කිරීම වඩා යෝග්‍යයි කියලා ජනතා විමුක්ති පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහත්මයා ප්‍රකාශ කර සිටිනවා. ආණ්ඩු ක්‍රමවස්සාවක් සංශෝධන පැලැස්සර ගෙනවට වැඩිය නව ව්‍යවස්ථාවක් ගැනීම ස්ථාපිත කිරීම වඩා යෝග්‍ය බව තමයි සඳහන් කර සිටින්නේ. මේක කැබිනට් මණ්ඩලය මම හිතන්නේ ටිකක් වැඩි වේලාවක් පැවැත්වුණා. සවස 4:30 සිට රාත්‍රී 7 දක්වා ජනපිලකම් කාර්යාලයේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ අගමැති මහින්ද රාජපක්ෂ මහත්මයාගේ ප්‍රධානත්වයෙන් මෙහිදී කරුණු හතරක් හැර අනෙකුත් කරුණු මම හිතන්නේ සියල්ල අහෝසි කරලා නව කරුණු ඉදිරිපත් කරලා තියෙනවා විශ්වවිද්‍යාල ප්‍රස්තා සංශෝධනය. මොකද ජනාධිපති දුර කාලයේ වසර 2යි එක පුද්ගලයෙකුට ජනාධිපති දුර දැරිය හැක්කේ 2යි. ඒ වගේම පාර්ලිමේන්තු දූර කාලයත් වසර 5යි ජනාධිපති දූර කාලය සමාන වසර 5යි. මේ දෙකම සමපාත වෙන්න ඕන නැත්නම් ප්‍රශ්නයක් වෙන නිසා තමයි වසර 5 පා කරලා තියෙන්නේ. තොරතුරු දැනගැනීමේ අයිතිය තියෙනවා. දැන් මේවා තියෙනවා. නමුත් උසස් නිල තලවලට පත් කිරීමේ බලය ජනාධිපතිවගෙන් ව්‍යවස්ථා සභාව ගත්තා. ඒ බලතල නැවත ජනාධිපතිවට ලැබෙනවා. ස්වාධීන කොමිෂන් සභාවල දුර්වල බලතල අයින් කරලා තියෙනවා. අපි දැක දැන් පොලිස් ප්‍රතිත්තාවන් පත් කරගන්න බැරි වෙලා තියෙනවානේ. අයිති එක තමයි ස්වාධීන මැතිවරණ කොමිෂමේ සමාජික සංඛ්‍යාව 5 දක්වා වැඩි කරලා තියෙනවා. ඝනපූර්ණය 3ම පවත්වාගෙන යන තීරණය කළා. තවත් කරුණු රසක් ඒක අතුලත් කරලා තියෙනවා. අපි දිනබින පුවත්පතට අවධානය යොමු කරමු. දිනබින පුවත්පතේදී ආරක්ෂක ලේකම් කමල් ගුණරත්න මහත්මයා සඳහන් කරන ප්‍රකාශයක් පාතාලයට මද්ද්‍රව්‍යයට ජාවාරමට කිසිසේත් මිඩක් දෙන්නේ නැහැ කියලා ආරක්ෂක ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරාල් කමල් ගුණරත්න මහත්මයා කරන ප්‍රකාශය චන්ද්‍රිකා පෙරේරා වාර්තා කරනවා. රටේ ආර්ථිකය ශක්තිමත් කරමින් උද්ධමනය පහළට උද්ධමනය මේ මාසෙ වෙනකොට පහුගිය මාසෙ වෙනකොට 4.1 දක්වා අඩු වී තිබෙන බව වාර්තා කරනවා දිනබින පුවත්පත. ඊළඟට හිස්පුල්ලාගේ විශ්වවිද්‍යාලයේ උගන්වන්නේ වහාබ්වාදය වහාමයේ වසාදමිය යුතුයි ඉස්ලාම් පූජකවරයෙක් පාස්කු කොමිසමට කියයි කියලා සඳහන් කර සිටිනවා. ඒ අනුව අද දිනබින පුවත්පත වාර්තා කරන පාස්කු ප්‍රහාරය පිළිබඳ සොයා බැලීමේ ජනාධිපති කොමිසමේ වාර්තාව 14 මිටි වාර්තා කර සිටිනවා. පාස්කු ප්‍රහාරයෙන් පසුවත් අන්තවාදී සංවිධාන 7ක් ක්‍රියාත්මක වෙනවා. මේ ඉස්ලාම් පූජකවරයා ඊයේ කොමිසම හමුවේ සාක්ෂි ලබා දෙමින් කියා සිටිනවා මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිවරයා පාස්කු ප්‍රහාරයෙන් පස්සේ ගත්ත ඇතැම් තීරණ නිසා මේ අන්තවාදයේ තවදුරටත් ව්‍යාප්ත වුණා කියලා. ඊළඟට ඔහු ප්‍රකාශ කර සිටිනවා සෞදි අරාබියේ කටාර ඇතුළු රටවල් ගණනාවක් වහබ්වාදයට මුදල් ලබා දෙනවා. මේ වහබ්වාදයට බර වෙමින් තිබෙනවා.
මුස්ලිම් ජාත්‍යන්තර පාසල්වල වැඩිපුරම උගන්වන්නේ වහබ්වාදය කුඩා කල සිට ඉගෙන ගන්නා විට දරුවන් ඉබීමේට යොමු වෙනවා මෙව තහනම් කරන්න ඕනේ මෙව ගැන සොයා බලන්න ඕනේ කියලා කියා සිටින්නේ ඉස්ලාම් පූජකවරේ ඊයේ කොමිසම හමුවේ සාක්ෂි ලබා දී අධ්‍යාපන ඇමති මහාචාර්ය ජීඑල් පීරිස් මහත්මයාගේ උසස් අධ්‍යාපන ඇමති මේ ආමාත්‍යතුළු කීප දෙනෙක් ඉන්න අධ්‍යාපන සම්බන්ධයෙන් වහම අවධන යොමුන වහබ්වාදය තවමත් උගන්වනවා නම් ඒක බරපතල ගැටලුවක් ඒ වගේම අධිකරණ අමාත්‍ය අලි සබ්රි මහත්මයාගේ අවධානය යොමු වෙන මේ කාර්ය සම්බන්ධයෙන් මොකද ජනාධිපති කොමිසමේදී හෙළිවන කරුණු වහම නිවැරදි කරන්න කටයුතු කරන්න ඕන අදාළ බලධාරීන් අරුණ පුවත්පත් වාර්තා කරනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට අත්වල තියෙන මේ ඉරමනට මාත් වග කියන්න ඕනේ කියලා හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා කුමාරතුංග මහත්මිය කරන ප්‍රකාශය මාත් වග කියන්න ඕනේ අල්තයන්න ඕනේද කියලා සමාජ මාධ්‍යවල ප්‍රශ්න කරලා තිබුණා වරුණි පෙරමුණයි වාර්තා කර සිටින්නේ ඊයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සම්මේලනයේ පැවැත්තුණා බෙල්ලන්විල විහාරස්ථානයේදී මහත්මිය කියපු කතාව තව එතෙන්දී තවත් එක කියලා තිබුණා වසර 17 එක්සත් ජාතික පක්ෂයේ පාලනය වෙනස් කරේ ඇයි කියලා නමුත් සමහර කාරණා ඇත්ත මොකද ඇයත් වා කියන්න ඕන නමුත් ඇය සමගි ජන බලවේගයේ අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහත්මයා වේදිකාවට ගොඩ වුණා ජනාධිපතිවරණේ. ඒ වගේම තවත් කාරණයක් තමයි දැන් 17 වසරක එක්සත් ජාතිපක්ෂයේ පාලනය පෙරලන්න දායකත්වය ලබා දුන්නේ වැඩි වශයෙන්ම මහින්ද රාජපක්ෂ මහත්මයා. ඒක ජනතාව දන්නවා. පාදයාත්‍රාව ජනසටන් ජනගෝසා සිද්ධ කරලා ඒ මම හිතන්නේ විපක්ෂයේ අවදි කරලා ඒ මාවත විවර කරන්න යනකොට තමයි පාදයාත්‍රාව කතරගමට යනකොට තමයි දෙවුන්දරිදි තමයි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුමාට විදේශගත වෙලා දෙවුන්දරිදි තමයි පාදයාත්‍රාවට සම්බන්ධ වෙන්නේ. ඒ නිසා හදල තුනේ පාත් එක මාර්ගයේ හදල තිබුණේ ඒ නිසා තමයි දකුණු පළාත් සභා මැතිවරණයේ 1993 වසරේදී ජය ගන්නේ. පළාත් සභාව පිහිටුවනත් මහින්ද රාජපක්ෂ මහත්මයා ගිහිල්ලා තමයි ආණ්ඩු කරවල සමග මම හිතන්නේ එතන යම්කිසි ගැටීමකුත් ඇති වෙලා තමයි පළාත් සභාව පිහිටුවන්නේ. මොකද ඒ වගේ මර්ධනයක් තිබුණු අවස්ථාවක තමයි මහින්ද රාජපක්ෂ මහත්මයා ඉදිරියට පැමිණේ. ඒ නිසා ඒක අමතක කරලා මේ අවස්ථාවේ මෙවැනි ප්‍රකාශයක් කිරීම මම හිතන්නේ තරම් කාලෝචිත නැහැ. දේශපාලන වේදිකාවල කුණු ඕන තරම් හමු වෙනවා අපිට අද විශේෂංග ලිපියකුත් පළ කරන්න පුළුවන් කුණු වලින් විදුලිය නිපදවීම ආරම්භ කළා තියෙනවා කියලා ඒ නිසා දේශපාලනයේ කුණු කන්දල් ටික ටික අඩු කර ගන්න පුළුවන් වෙයි හිරුනිකා ප්‍රේමචන්ද හිටපු මන්ත්‍රීවරිය කරන ප්‍රකාශයක් අද අරුණ පුවත්පත් සහ මෞබිමෙතුළු ජාතික පුවත්පත් බොහොමයක් වාර්තා කර තිබුණා ආණ්ඩුවට මෙතරම් බලයක් දීලා තියෙන ජනතාවගේ මනස විකෘති නිසා දැන් තියෙන දෙන දේ කාල වෙන දේ බලාගෙන ඉන්න රටක් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී හිරුනිකා ප්‍රේමචන්ද කරන ප්‍රකාශය නයනතරංග ගමගේ වාර්තා කර සිටිනවා යන වත්මන් ආණ්ඩුවට මෙලෙස බලය ලබා දී ඇති රටේ ජනතාවගේ මනස විකෘති වී ඇති බැවින් යයි එතුමී සඳහන් කරනවා ඔක්සිජන් කන්නද පරිසරවේදීන්ට මැන්ටල් වැනි කතා කියන ජනතාවක් විසින් රටේ ජනාධිපතිවරයෙක් සහ පාර්ලිමේන්තුවට හුරු රැලක් පත් කරගෙන ඇතයි ඇය සඳහන් කර තිබෙන බව අද අරුණ පුවත්පත් සඳහන් කරනවා ඊළඟට එක්සත් ජාතික පක්ෂයේ අර්බුදයක් තියෙනවා ඒ සමගි ජන බලවේගී පාර්ලිමේන්තු මන්ත්‍රී තිස් සත්නායක මහතා කරන ප්‍රකාශයක් අද අරුණ පුවත්පත් වාර්තා කරනවා එක්සත් ජාතික පක්ෂ නායකත්වයට දඟලන හැම දෙනාම පහුගිය ඡන්දෙදී ප්‍රතික්ෂේප වෙච්ච අය ඔවුන්ට ගොඩ එන්න නම් සජිත්ව නායකත්වය දෙන්න ඕනේ නැත්නම් අපත් එක්ක එකතු වෙන්න ඕනේ කියලා තිස් සත්නායක මහතා සඳහන් කර සිටිනවා එක්සත් ජාතික පක්ෂයේ නායකත්වයේ පිළිබඳ තීරණය කොහොමද ගන්නෙ එක්සත් ජාතික පක්ෂ නායකයා තීරීම ඡන්ද විමසීමකින් තොරව කියලා රනිල් වික්‍රමසිංහ මහත්මයා ඊයේ තීරණය කර තිබෙන බව ඊයේ ප්‍රකාශ කර තිබෙන බව උදේ ජීවේක නායක අරුණ පුවත්පත්ට වාර්තා කරනවා මේ අතරේ සමගි ජන බලවේගී නායක විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්මයා කරන ප්‍රකාශයක් අද මොබිම් පුවත්පත් වාර්තා කරනවා ජනතාවගේ හදවතට දැනෙන සංවර්ධනයක් ඉටු කිරීම සමගි ජන බලවේගී අරමුණයි දැන් ජනතාව බලාපොරොත්තු වෙන ඉන්නේ නව ආණ්ඩුව පොරොන්දු සේවාවන් ඉටු කරන තුරු සෞභාගයේ දැක්ම ක්‍රියාත්මක කරන්නට වත්මන් ආණ්ඩුව කටයුතු කළ යුතුයි අප බලයට පැමිණියා නම් රටේ දුප්පත්කම තුරන් කරන්නට සමෘද්ධිය වගේම ජනසවිය ලබා දෙන්නට කටයුතු කරනවා ආණ්ඩුව දැන් ලබා දුන්න පොරොන්දු ඉෂ්ට කරන්න ඕනේ විපක්ෂ නායකවරයා විදිහට මා ජන දුක නිම කරන යුගයක් නිර්මාණය කරනවා ප්‍රගතිශීලී විපක්ෂයක වගකීම දිවිහිමියෙන් සුරකින්නවා කියලා සජිත් ප්‍රේමදාස මහත්මයා සඳහන් කර සිටිනවා ඊළඟට අපිට පුළුවන් ජාතික පුවත්පත් වාර්තා කරන සෙසු පුවත්වලට අවධානය යොමු කරන්න මහකන්නේ සිට පොහොර මිලදී ගන්න වී ගොවීන්ට සහන මිලට පොහොර සහනාධාරයක් ලබා දෙනවා මේකට කූපන් පතක් ලබා දීමට නියමිත බව තමයි වාර්තා කර සිටින්නේ මහින්දානන්ද අලුත්ගමගේ කෘෂිකර්ම අමාත්‍යවරයා තීරණය කර තිබෙනවා එළබෙන මහකන්නේ සඳහා වී ගොවීන්ට සහන මිලට පොහොර ලබා දීම සඳහා කූපන් ක්‍රමයක් භාවිත කිරීමට හැබැයි මේ විදිහට කූපන් ක්‍රමයක් භාවිත කරනවා කියලා සඳහන් වුණත් අද පොහොර හිඟයක් පවතින බව අද අරුණ පුවත්පත් වාර්තා කර සිටියා ඒ අනුව ඉල්ලුම වැඩුවේ පොහොර හිඟ වෙයි ඒ අනුව එළවලු හැර අනිකුත් භෝගවලට පොහොර සැපයුම සීමා කිරීමට තීරණය කළා තියෙනවා දැනට පොහොර සමාගම් සතුව තියෙන්නේ මෙට්‍රික් ටන් 30,000ක් පමණයිලු ඒ නිසා ඉල්ලුම වැඩි වෙලා තියෙනවා එළවලු වලට විතරක් පොහොර නිකුත් කරන්න තමයි තීරණ වී තිබෙන්නේ කියලා අරුණ පුවත්පත් සඳහන් කරනවා පරිසරයේ රැකෙන විදියට සහ සෞඛ්‍ය රැකෙන විදියට තමයි පොහොර භාවිත කරන්න ඕනේ ක්‍රිමිනාශක භාවිත කරන්න ඕනේ 20යි 20
පාරිසරික දර්ශකයේ අනුව දකුණු ආසියාවේ ඉහළම තැන ශ්‍රී ලංකාවට නයන තරංග ගමගේ වාර්තා කර සිටින්නේ ගේල් සහ කොලොම්බියා විශ්වවිද්‍යාල පර්යේෂකයන් විසින් කරපු පර්යේෂණයක් අනුව තමයි මේ ඉන්ඩෙක්ස් එකේ එහෙම නැත්නම් මේ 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 ක්‍රමාංකණය කිරීමේදී ශ්‍රී ලංකාව දකුණු ආසියාවේ ඉහළම තැනට ඇවිල්ලා තියෙනවා හැබැයි ආඩම්බර වෙන්න එපා මොකද දකුණු ආසියානු කලාපයේ පෙරමුණ ලබා ගත්තත් රටවල් 180ක් අතුරින් ශ්‍රීලංකාව ඉන්නේ 109 වෙනි ස්ථානයේ 180 වෙනි 109 වෙනි තැන ඉන්නේ නිසා දකුණු ආසියාවේදී අපි පරිසරයේ සුරකීම තින් හොඳ වුණාට පරිසරක දර්ශකයා අනුව හොඳ වුණාට ලෝකෙ එක්ක බැලුවාම හොඳ නැහැ මේ අතරේ ප්‍රසන්න රණවීර අමාත්‍යවරයා කරන ප්‍රකාශයක් අදාරණ පුවත්පත වාර්තා කරනවා වඩු කර්මාන්තයේ උන්නතියට දැව ප්‍රවාහන නීතිය වෙනසක් වෙන්න ඕනේ කියලා ඔහු සඳහන් කර සිටිනවා බඩු කර්මාන්තයේ නියැලෙනගේ පහසුව සඳහා නීතිය වෙනසක් වෙන්න ඕනේ කියලා දැන් වැඩිපුර වගා කරන්න ඕනේ වැඩිපුර දේශීය කර්මාන්ත කරගෙන යන්න ඕනේ මේකත් එක්කම පරිසරයට ඇතිවන පීඩනය වෙනදට වඩා වැඩි වෙන එක ස්වභාවයක් දැන් තමයි අපි නිර්මාණශීලීව සහ අර සාර්ව හොලිස්ටික් අප්‍රෝච් එකක් ඕන කරන්නේ පරිසරයත් රැක ගන්න ඕනේ ඒ වගේම ආර්ථිකය සහ සමාජ ජීවිතයත් රැක ගන්න ඕනේ බඩු කර්මාන්තයේ උන්නතියට දැව ප්‍රවාහන නීතිය වෙනසක් ඕනයි කියලා සඳහන් කරන්නේ ඒ නිසා වසරේ දෙවැන්තම සංවර්ධන ව්‍යාපෘතියේ මේ මාස අගදී ආරම්භයි කියලා අරුණ පුවත්පත වාර්තා කරනවා ජපාන යෙන් මිලියන 74,397ක් ඒ අනුව කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළ පුළුල් ක්‍රමයේ ව්‍යාපෘතිය මේ මාස අගදී ආරම්භ කිරීමට නියමිතයි ඔය කට පැටලෙන්නේ වෙලාවට ආ මිනිත්තු වයිනේ තියෙන ඒ නිසා ඉක්මන් කොට වෙනවා කියලා කියන්නේ ඕකට තමයි ඊළඟට අද අරුණ පුවත්පත සඳහන් කරන තවත් කාරණයක් තමයි නායකරුවන්ට සහන දෙන්න ක්‍රිබ් එකට ලකුණු දෙන්නේ අය ක්‍රිබ් එකට ලකුණු දෙන්නේ අය ඒ කියන්නේ දැනට සාමාන්‍යයෙන් අපි කියන්නේ ක්‍රිබ් එකට වැටුණාන් පස්සේ මේ බ්ලැක් ලිස්ට් වෙනවා කියලා ණයක් ගන්න බෑ අසාදු ලේඛනගත වෙනවනේ වෙන බෑඩ් බරෝවර්ස් ලා විදිහට නේ සඳහන් කරන්නේ හැබැයි රාජ්‍ය මාත්‍ය අජිත් නිවට් ගබ්‍රල් මහත්මයා සඳහන් කරනවා මේ විදිහට අර බ්ලැක් ලිස්ට් කරනවා වෙනුවට ලකුණු ලබා දීමේ ක්‍රමයක් හරියට වාරික ගෙවාගෙන යනවා නම් ඉහළ ලකුණු සංඛ්‍යාවක් සහ ගෙවන්නේ නැත්නම් ලකුණු ටිකෙන් ටික අඩු වෙන ක්‍රමවේදයක් සකස් කරන බව තමයි සඳහන් කර සිටින්නේ ඊළඟට සංවර්ධන ව්‍යාපෘති ගැන කිව්වම කැලණි ගම් කොමලියට ඉහළින් ලංකාවේ ප්‍රථම වතාවට කොන්ක්‍රීට් කුළුණු නැති පාලමක් ඉදිවෙන බව වාර්තා කර සිටනවා අද මෞබිම් පුවත්පත කැලණි ගම් කොමලිය හරහා ගුවන ඉදිවෙන පාලම් කුමරේ යාවෙන්න ළඟයි හාවෙන්න ළඟයි දැන් ඉතයි මේ පාලම ගැන මේ පාලම විශේ෷ පාලම මොකද පෝර්ට් සිටි නගරයට කොළඹ නව පෝර්ට් සිටි නගරයට කරුණාය ගුවන්තොටුපළේ ඉඳන් කෙලින්ම එන හයිවේ මාර්ගය තමයි මේ මේකේ තෝර ආයෝජකකින් එන්නේ දෙස්විදි සංචාරකකින් එන්නේ පෝර්ට් සිටි නගරයට මේ පාලම අරයි නිසා කෙලින්ම මේක පෑලිගොඩ ඉඳන් කෙලින්ම පෝර්ට් සිටි නගරයට එන අධිවේගී මාර්ගයට සම්බන්ධ වෙන පාලමක් නිසා ඉදිරි කිරීම කටයුතුත් මම හිතන්නේ කලින්මින් මේ දවස්වල සිද්ධ වෙනවා. ඊයේ ජාත්‍යන්තර පොල් දිනයේ සැමරීම සිද්ධ වුණා. අමාත්‍ය රමේෂ් පතිරණ මහත්මයා කියලා තිබුණා තේවලට වැඩි ආදායමක් පොල් වලින් ගන්න පුළුවන් කියලා. තේවලට වඩා වැඩි ආදායමක් පොල් වලින් ගන්න පුළුවන් කියලා. ඒ අනුව අමාත්‍ය රමේෂ් පතිරණ මහත්මයා සඳහන් කරන තේවලට වඩා වැඩි ආදායමක් පොල් වලින් ගන්න පුළුවන් ලෝක පොල් දින සැමරුම් වලදී අමාත්‍යවරයා සඳහන් කරනවා. ඉතින් පුළුවන් නම් ඇමෙතුමා ආරම්භ වෙන්නු නේද? තේවලට වඩා වැඩි ආදායමක් පොල්වලින් ආරම්භ වෙන්නමු අවුරුදු 4ක් තා වැඩ කරන්නද අවුරුදු 5ක් වැඩ කරන්න තිනෝ ආරම්භ වෙන්නමු ෆෝන් එකේ සෙල්ෆි කීයක් තියනවද ගණන් කරලා බලන්න මත්පැන් වලට වඩා සෙල්ෆි මතක ශක්තිය දුර්වල කරන බව ඔබ දන්නවාද අර අද අරුණපත්පත වාර්තා කර සිටනවා මේක ඇමරිකාවේ කැලිෆෝනියා විශ්වවිද්‍යාලයේ කරපු සමීක්ෂණයක ප්‍රතිඵල ස්වයං රූපකාමය කියලා කියන්නේ තමන්ගේ රූපෙ දිහා බලන තමන්ම අනුරාගයක් උපදවා ගැනීම මේක ලෙඩක් කියලා සඳහන් කර සිටින්නේ ඇතම් පාසල් දරුවන් සහ තරුණ තරුණියන් වයස අවුරුදු 35-54 පසු වෙනන් අතර මේ තත්ත්වය ඇති වෙනවා ඇති වෙලා තියෙනවා විශේෂයෙන්ම ලංකාවෙත් මේ තත්ත්වය ඇති වෙමින් පවතින බව දැන් අපිට නිකන් දැක්කම පේන්න තියෙනවා මේ සමීක්ෂණ අනුව මෙතන මේ හැදෑරීම අනුව මේ ස්වයගනිම් අනුව මේ ස්වයංකාමයේ කියන ස්වයන් රූපකාමයේ කියන රෝග තත්ත්වයට ගොදුරු වෙච්ච අයගේ ස්වභාවය තමයි හැම විටම තමන්ගේ රූපෙ දිහා බලලා අනුරාගයක් ඇති කර ගැනීම මේක රෝග තත්ත්වයක් විදිහට වර්ධනය වුණාම ඒ අය තුළ අවධානය අඩුකම අසහනය ඇස් නිලංකාර වීම අසංවේදීතාව කිසියෙකුට දැඩි ලෙස වශී වීම දැඩි කාම ආශක්ත බව සාංකාව සෙල්ෆි මේනියාව අබ්බැහිකම් මිහිල යාම් වගේ මානසික තත්ත්වයන් නැති වෙන බව කියනවා මේක කියවන්න ඕනේ ලිපියක් අරුණ පත්‍රය අරන් කියවන්න ඊළඟට විදේශ පුවත්පතට අවධානය යොමු කරාම අද මෞබිම් පුවත්පත වාර්තා කරනවා අර ලොමු ගැහ ඇඟ ලොමු ගැහ ගැන් වෙන පුවතක් ඒ තමයි මේ
අවුරුදු 3ක දරුවෙක් සරුංගලයක් එක්ක උඩ ගිහිල්ලා තිනවා අඩි 100ක් විතර. තායිවානෙන් තමයි මේ පොත වාර්තා වෙන්නේ. සරුංගල් අරමින් ඉඳලා තිනවා සරුංගල් සනකෙලියක්. මෙතන අවුරුදු 3ක විතර දරයක් සරුංගලේ නූලක පැටලලා අඩි 100ක් විතර එක පාරට උඩ ගිහිල්ලා තිනවා. වාසනාවට මේ දරුවට කිසි කරදරයක් වෙලා නැහැ. ඔය වගේ දේවල් තියෙනවා අර අන්තර්ජාලයේ කුණු කන්දල් අතරේ. කුණුවලින් කසල්වලින් විදුලි නිපදවීම දැනටමත් ආරම්භ කර තිබෙන බව ශ්‍රී ලංකා ප්‍රතිචක්‍රීකරණ කරුවන්ගේ සම්මේලනයේ සභාපති සුදේෂ් නන්දසිරි මහත්මයා සඳහන් කර සිටිනවා. කසල්වලින් විදුලිය චලනය කරන්න පුළුවන්. මේ සඳහා කරන්නේ කසල දහනය කරද්දී උපදින තාපෙන් හුමාලය ඇති කරලා ඒ මාර්ගෙන් ටර්බයින කරකවලා විදුලි උත්පාදනය කිරීම. දැනටමත් මුතුරාජි විල ආශ්‍රිතව මේ විදියේ විදුලි බලාගාරයක් ආරම්භ කිරීමේ කටයුතු අප ආරම්භ කරලා තියෙනවා. මේ ලිපියත් හොඳයි කියවන්න. අපි සූදානම් කාටුන් බලන්න. සුමති පාලගේ සෙල්ලන්ද කොල්ලෝ එක්සත් ජාතික පක්ෂ නායකත්ව සටනට කුල ප්‍රශ්නයක් ඇවිත්තු. ඒ ගමන දැල උස්සන් ඉන්න වටුකුරුල්ලන්ගේ කුලෙත් හොයනවා. අරණ පුවත්පත්තර හසන්ත විජේනායක හදන්නේ දැන් සමගි සම්දානය. දැන් සජිත් ප්‍රේමදාස මහත්මයා දෝලාවේ තියාගෙන ගියානේ රවුෆ් ෆකීම් යනවා, මනෝ ගණේෂන් පාර්ටි චැම්පියන් කරනවා, රිෂා බදුද්දින් දැන් එක එක්කෙනා දෝලාව ඇතුළට එනවා. මෙන්න සජිත් ප්‍රේමදාස මහත්මයාත් එක්ක මනෝ ගණේෂන් ඉන්නවා, මෙන්න පාර්ටි චැම්පියන් කරනවා කො මහත්මයාත් ඇවිල්ලා ඉන්නවා. දැන් ඔන්න රවුෆ් ෆකීම් මහත්තයත් රින් ගන්න හදන්නේ. හැබැයි දැන් රිෂා බදුද්දින් මහත්තයා තමයි දැන් තනි මුස්සගෙන යන්නේ. දැන් බලමු ඉදිරියේදී මේ නායකත්ව මණ්ඩලයට මොකක් වෙයිද කියලා. एम डी वीररत्न मरिसिपाल्ट कियनवा अहुवेन कट्टिय बलुवम कुडुवलट पोलीसिय बंधनागारे अरहिमिहे सेरम हौल्ने देशपालनज्ञो हौल्ने अने मरिसिपाल्ट हितेन्ने हेमाय अपिट हितेन एकमाय මෙන්න අලියා වැටලා ඉන්නවා. අලියාගේ පිටුරු නැගලා ඉන්නවා රයින් වික්‍රමසිංහ මහත්මයා මව්බිම් පුවත්පතේ එම් ඩී වීරරත්නේ කාටුනේ. මම නැගිටවන්නද කියලා කරු ජයසිරි මහත්මයා ඇවිල්ලා අහනවා. අලියා මම නැගිටවන්නද ඕන නැහැ කියලා අලියාගේ පිටේ වාඩි වෙලා රයින් වික්‍රමසිංහ මහත්මයා උත්තර දෙනවා. රත්නපුරේ ජනතාව ඡන්දය දුන්නා. දැන් ප්‍රේමලාල් ජයසේකර මන්ත්‍රීතුමා විදියට ප්‍රේමලාල් ජයසේකර මහත්තයාට පාර්ලිමේන්තුවට එන්න ලැබෙයිද නැද්ද කියන තීන්දුව හෙට අනිද්දාම ලැබෙවි. දර්ශනට හිතන විදියට ඔන්න තියෙනවා අර පිම්පොම් බෝල කරකවනවා වාසනාවන්තයා ජයග්‍රහකයා තෝරන්න. ස්ටාර්ට් කරලා තියෙන්නේ මැෂිම. රංජිත් බණ්ඩාර සහ සනී රෝහණ කැරකෙනවා කැරකෙනවා. බලමු රත්නපුර දිනුම් මැදි මේ ජයග්‍රහකයා කවුද කියලා. මෙර දවසේ පද 4 විදුර අබේනායක මෞබිම් පුවත්පතට 69ක් පිරණවලු ශිලනීපයට 74ක්ලු සිරිකොතේ නඩේට පෙරදුනි දෙපිල අවුරුදු 4 දරුවට පෙරසේ වෙන වයනු බෑ මහලු වයසට රංචගොඩ ළමයා මාතරනේ මාතර බිහිවෙච්ච කතානායකතුමා ගැන තමයි අද රංචගොඩ ළමයා කවියක් ලියලා තියෙන්නේ. කවි දෙකක් ලියවෙනවා අරුණ පුවත්පතට. මෙරට පළමු පදිංචිකරු වන් කවුද? ස්වයායාම දැන් නිෂ්පල ක්‍රියාවකි. අද උවමනා වී ඇත්තේ මෙපමණය විසඳුම් සවීමයි ජනතා පැතුම්වලට ජනතා පැනවලට. අභිනව කතානායක යා පාදකුණේ කාලීනයි පළ කර ඇති ඒ අදහස් රට වෙනුවෙන් ඇති වගකීම් ඉටු කරමු. ඇහුණද විගි සිංහල තේරියම් තානේ. ඇහුණද විගි සිංහල තේරියම් තානේ. මෙච්චර කල් කොළඹ ඉඳලා ඊට පස්සේ දේශපාලනය කරන්න ගියපු විගීට මේ සිංහල තේරෙයි කියලා අපි විශ්වාස කරනවා. අපි නැවත හෙට මුණ ගැහෙමු. ඔබට නිරුපද්‍රිත සහ නිරෝගිමත් දවසක් ආවිවා.